හෙල්මට් එක කියන්නේ මොටරසයිකල් සේෆ්ටි වල තියෙන වැදගත්ම කොටසක්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් බලමු අපි මොටරසයිකල් හෙල්මට් එක ක්ලීන් කරලා හොඳට මේන්ටේන් කරගන්නේ කොහොමද කියලා. කොහොමද ඔයගොල්ලන්ට මම හිතනවා ඔයගොල්ලෝ ඔක්කොම හොඳින් ඉන්නවා කියලා. මේ ෆස්ට් ටයිම් නම් මගේ වීඩියෝ එකක් බලන්නේ මම ශ්‍යාමල්. මේ channel එකේ මම motor travel වගේ motor travel vlogs ඒ වගේ motor travel වලට අදාළ හැම දෙයක් ගැනම කතා කරනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් ඒ වගේ subjects වලට ඒ වගේ topics වලට subscribe කරන්න අමතක කරන්න එපා. හරි එහෙනම් බහිමු අද topic එකට. හෙල්මට් එක ක්ලීන් කරලා මේන්ටේන් කරගන්න ඇත්තටම හේතු දෙකක් තියෙනවා. ප්‍රධාන හේතු දෙකක්. පළවෙනි එක තමයි හෙල්මට් එකේ ආයුෂ කාලය කියන්නේ හෙල්මට් එක පවතින කාලය වැඩි කරගන්න පුළුවන් අපි ඒ ඔක්කොම හරියට ඒක තියෙන කම්පොනන්ට්ස් හරියට මේන්ටේන් කරනවා නම්. ඒ වගේම තමයි අපේ සේෆ්ටි එකටත් ඉතාමත් වැදගත් මේ හරියට ක්ලීන් කරන එක. මොකද වයිසර් එකේ කුණු තිබ්බොතින් වයිසර් එක ඩැමේජ් වෙලා තිබ්බොතින් ඒ වගේම ඇතුලේ කුෂන්ස් අපි හරියට හොදන්න තු ඒවැ බැක්ටීරියා එකතු වෙන්න පුළුවන්. අනිත් එක තමයි මම දැකලා තියෙනවා ගොඩක් දෙනෙක් එක එක කෙමිකල්ස් පාවිච්චි කරනවා හෙල්මට් සුද්ධ කරන්න. ඒ කියන්නේ ක්ලීන් කරගන්න, ඒක පොලිෂ් කරනවා, පේන්ට් කරනවා, ඒ වගේ දේවල් කරනවා. හෙල්මට් එකක් කියන්නේ හරිම සෙන්සිටිව් දෙයක් අපි හිතුවේ නැති වුණාට. මොකද ඒක අපි යූස් කරන්නේ අපේ සේෆ්ටි වලට හන්ද ඒකේ මේ තියෙන පොලිකාබනේට් ෂෙල්ස් එතකොට ෆයිබර් ග්ලාස් ෂෙල්ස් ඒ හැම එකටම ඉෆෙක්ට් වෙන කෙමිකල්ස් තියෙනවා. ප්‍රධාන දෙයක් තමයි ඇමෝනියා. ඒ කියන්නේ අපේ ග්ලාස් ක්ලීනර්ස් වල ගොඩක් ක්ලීනර්ස් වල තියෙන ඇමෝනියා. ඇමෝනියා කියන්නේ ඇත්තටම වහක් හෙල්මට් එකට. ඒවා අපි යූස් කරනකොට මේ හෙල්මට් එකේ තියෙන හයිය අඩු වෙනවා. ඉතින් අපි ඒ වගේ දේවල් යූස් කරලා හෙල්මට් එකකේ නිසි ස්ටෑන්ඩඩ් එක තියාගත්තේ නැත්නම් ඇක්සිඩන්ට් එකක් වෙච්ච වෙලාවක අපිට තියෙන ඩැමේජ් එක වැඩි වෙන්න ඉඩ තියෙනවා. හරි එහෙනම් අපි බලාගමු මොනවාද අපිට අවශ්‍ය කරන්න කියලා මේ හෙල්මට් එක හොදගන්න. ඇත්තටම ලොකු දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මං ගාව තියෙන උණු වතුර දාපු බේසමක්. අපි උණු වතුර පාවිච්චි කරන්නේ හෙල්මට් එකේ තියෙන කුණු, ඒ කියන්නේ වේලිච්ච මඩ, ඒ වගේ දේවල් ඉවත් කරගන්න උණු වතුර ලේසි වෙනවා. ඊට පස්සේ අපි පාවිච්චි කරන මයික්‍රෝෆයිබර් ටවල්ස් දෙකක්. මයික්‍රෝෆයිබර් ටවල්ස් යූස් කරන්න හේතුව තමයි හෙල්මට් එක හිටලා වෙන්න පුළුවන් ඩැමේජ් එක අඩු වෙනවා ගොඩක්. ඊළඟට මම පාවිච්චි කරනවා සොෆ්ට් කෙඳි තියෙන ටූත් බ්‍රෂ් එකක්. ඒ අර අස්සේ තියෙන කුණු එළියට ගන්න බැරි තැන් මදින්න. අන්තිමට මම යූස් කරනවා බේබි ෂැම්පූ එකක්. මේ බේබි ෂැම්පූ එක අපි යූස් කරන්නේ ඇතුලේ තියෙන කුෂන්ස් ඔක්කොම හොදගන්න. ඉතින් අපි පළවෙනි ස්ටෙප් එකට යන් අපි හෙල්මට් එකේ තියෙන හැම කම්පොනන්ට් එකම ගලවලා ක්ලීන් කරන්න ලෑස්ති කරගමු. ඉස්සෙල්ලාම කරන්න ඕනේ අපේ හෙල්මට් එකේ තියෙන එක්ස්ටර්නල් පාර්ට්ස්, ඒ කියන්නේ GoPro mount එක, intercom systems, මේ peak එක, ඒ වගේ දේවල් ගලවලා ඉවත් කරගන්න ඕනේ. එතකොට අපිට මේක ක්ලීන් කරගන්න ගොඩක් ලේසි වෙනවා. ඉතින් ඉස්සෙල්ලාම මම මගේ GoPro mounts ටික ගලවන්න. ඕගොල්ලෝගේ හෙල්මට් එකත් අනිවාර්යෙන් GoPro mounts තියෙනවා කියලා මම දන්නවා. ඒවා ස්ටික් කරලා තියෙනවා නම් ඒවා ගලවන්න අවශ්‍යතාවයක් නැහැ. ඒනොට මගේ එක strap on mount එකක්. ඉතින් මම ඒක ගලවලා අයින් කරනවා. ඊළඟට මම මගේ ඉන්ටර්කොම් සිස්ටම් එක ගලවනවා. මම ගාව තියෙන්නේ කාඩෝ ෆ්‍රීකොම් 4 ප්ලස් කියන ඉන්ටර්කොම් සිස්ටම් එක. මේක ගැන මම රිවිව් එකක් ළඟදිම කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේ subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි දැන් ඒකත් ගලවගමු. ඊළඟට ඔයගොල්ලන්ට කාසියක් යූස් කරන්නත් පුළුවන්. මම ගාව මේ tool එක තියෙනවා. ඔයගොල්ලෝ ගාව කාසියක් තියෙනවනේ මේ කාසියෙන් කරගන්න පුළුවන්. ගොඩක් හෙල්මට් වල තියෙන ලොකු ස්ක්‍රූ එකක් මෙතන. අපි මේක මතක තියාගන්න මේක ඇතුලේ වොෂර්ස් එහෙම තියෙනවා. ඒවා පරිස්සමෙන් තියාගන්න නැති කරගන්න එපා. දෙපැත්තෙම තියෙනවා ඒවා. ගලවගමු අපි. හරි. ඊළඟට මම මගේ පීක් එක ගලව ගන්නවා. පීක් එක ගලවුවම ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ වයිස් එක මවුන්ට් එකෙන් එළියට ගිහලා මම ඒක දැනට වයිස් එක ගලව ගන්න නැහැ. මම ඒක දැනට වහලා තියෙනවා. ඊළඟට අපි හෙල්මට් එක ඇතුලේ තියෙන කුෂන්ස් ටික ගලවගමු. ඕගොල්ලන්ට පේනවා ඇති මේ වගේ තමයි කුෂන්ස් තියෙන්නේ ගොඩක් හෙල්මට් වල. මගේගේ චින් කර්ටන් එකක් තියෙනවා. ඒ චින් කර්ටන් එක මෙතන මෙහෙම ඇදලා ගලව ගන්න පුළුවන්. ඊළඟට ඕගොල්ලන්ට ගලව ගන්න පුළුවන් ඕගොල්ලන්ගේ චීට් පෑඩ්ස් එක. ඒ කියන්නේ කමුල දෙපැත්තේ තියෙන පෑඩ්ස් ටික ගලව ගන්න පුළුවන්. මේක පෑඩ් එකක්. මේ අනිත් පෑඩ් එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ඇතුලේ තියෙන ස්කල් කැප් එක. ඒකත් අපිට ගලව ගන්න පුළුවන්. මේ දෙන ස්කල් කැප් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ ඉන්ටර්කොම් සිස්ටම් එක ඇතුලේ තියෙන මේ මයික් එක. මෙතන ඇතුලේ තියෙනවා ස්පීකර්ස් දෙකක්.
JBL ස්පීකර්ස් දෙකක්. ඒ දෙකත් අපි ගලව ගමු. ඊට පස්සේ මේ මයික් එකක් තියෙන VILTROX වලින් මේකත් අපිට ගලව ගන්න පුළුවන්. කේබල්ස් ටිකයි ඔක්කොම ටික ගලව ගත්තට පස්සේ අපිට තියෙන්නේ හෙල්මට් එක වහලා මයික්‍රෝෆයිබර් ටවල් එකක් අරගෙන උණු වතුරේ පොඟෝල අරගෙන සාමාන්‍ය ප්‍රමාණයක් මිරිකලා ඒකෙන් ඉස්සෙල්ලාම හෙල්මට් එකයි වයිස් එකයි කවර් වෙන්න වහගන්න. හෙල්මට් එක ඊට පස්සේ මෙහෙම විනාඩි 20ක් විතර තියාගන්න ඕනේ. එතකොට තමයි අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ වේලිච්ච කුණු ටෆ් ස්ටේන්ස් ටික ඔක්කොම සොෆ්ට් වෙන්නේ. ඉතින් මේක තියෙන අතරේ අපි අපේ වතුරේකට බේබි ෂැම්පු ටිකක් දාගමු. දැන් මේකට මම මගේ චින් කර්ටන් එකයි චීක් පැඩ්ස් දෙකයි ස්කල් කැප් එකයි දාලා හොඳට පොමව ගන්න. මේ ඇතුලේ තියෙන පැඩින් අපි හොදන්නේ බේබි ෂැම්පු වලින්. මොකද බේබි ෂැම්පු තමයි සැර අඩුම ෂැම්පු එක. අපි රෙදිස් හොදන කුඩක් හෝ ලික්විඩ් එකක් එහෙම නැත්නම් එඩල්ස ගන්න ෂැම්පු එකක් යූස් කරොත් ඒවා තියෙන කෙමිකල්ස් ගොඩක් සැරයි. පැඩින් එක ඇතුලේ තියෙන ෆෝම් එකටත් හානි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කෙමිකල්ස් ඉතුරු වුණොත් මේ පැඩින් වල ඔය හෙල්මට් එක අපි දාගෙන පැය ගාණක් පාරේ යනකොට ඒ කෙමිකල්ස් ඔක්කොම අපේ මූණට එනවා. මේ ඇතුලේ තියෙන කුෂන්ස් කවදාවත් මෙහෙම ක්‍රෂ් කරන්න යන්න එපා. ඒක තොකට තමයි මේ ඇතුලේ තියෙන මෝල්ස් ඔක්කොම කැඩෙන්නේ. අපි හැමතිස්සෙම තියාගන්න ඕනේ ප්‍රෙස් කර කර තමයි වතුර ටිකයි සබන් ටිකයි එළියට තල්ලු කරගන්න ඕනේ. හොඳට ෂැම්පු දාලා මේ කෑලි ටික හොදගත්තට පස්සේ මේ ටික අරන් යන්න ඕනේ සින්ක් එකට. අරන් ගිහිල්ලා නෝමල් වතුරෙන් හොඳට සබන් ගතිය යනකල් හොඳට හොදගන්න. එතකොටත් මතක තියාගන්න මේක පොඩි කරන්න එපා. ප්‍රෙස් කරලා වතුර පුළුවන් තරම් වතුර ටික එළියට යවන්න. මම දැන් එළියට ගිහිල්ලා මේ ටික රින්ස් කරගෙන බාල්දියට අලුත් වතුර එකකුත් පුරවගෙන එන්න. හෙල්මට් එක ඇතුලේ තියෙන පැඩින් වේල ගන්න ඕන මතක තියාගන්න. කවදාවත් මේවා එයාර් ඩ්‍රයි එකකින් වේලන්නවත් අවුවේ දාලා වේලන්නවත් යන්න එපා. එයාර් ඩ්‍රයි වෙන්න දෙන්න ඕනේ. මොකද අපි වැඩිපුර හීට් එකක් යූස් කරොත් මේ පැඩින් එක ඇතුලේ තියෙන ගම් එකට හානි වෙන්න පුළුවන්. ඊළඟ ස්ටෙප් එක තමයි පෙඟෙන්න තිබු හෙල්මට් එක අරගෙන අපි ඒකේ වයිස් එක ගලව ගන්න ඕනේ. මුලදී ගලවපුණේ හේතුව තමයි මේක පෙඟෙන්න අරින්න ඕනේ වයිස් එක. මොකද ඒකේ තමයි සෙන්සිටිව් තැන් තියෙන්නේ. මොකද පොඩ්ඩක් හරි හීර්නොත් රෑට රයිඩ් කරනකොට හෙඩ්ලයිට් වදිනකොට ග්ලෑස් එනවා. ඉතින් අපි වයිස් එක සෑහෙන පරිස්සම් කරන්න ඕන දෙයක්. ඉතින් මේකේ නම් මගේ ගලවන්න තියෙන නිකන් ක්ලිප් එකක්. ඒක දැන් ඕපන් කරාම ෆුල් වයිස් එක එළියට එනවා. සමහර හෙල්මට්ස් වල මෙතන පොඩි ලිවර් එකක් තියෙනවා අදින්න. ඒක ඇද්දාම තමයි වයිස් එක රිලීස් වෙන්නේ. ඉතින් ඕගොල්ලෝගේ හෙල්මට් එකේ චෙක් කරලා බලන්න කොහොමද වයිස් එක ගලවන්න පුළුවන් කියලා. හරි ඊට පස්සේ මම කරන්නේ සාමාන්‍යයෙන් වතුර ප්‍රමාණයක් අරගෙන මේ හෙල්මට් එක දැන් හොඳට පිහදා ගන්න. බලන්න ඕගොල්ලෝගේ හෙල්මට් වල සමහර තැන්වල වෙන්ස් තියෙනවා. මේ වෙන්ස් අස්සේ තියෙන කුණුත් ගොඩක් වෙලාවට අපිට මගේ අරනවා. ඒ කන්දේ වෙන්ස් උත් අරලා හොඳට ඒ ඇතුලේ තියෙන කුණු තියෙනවා නම් මොන හරි අරගෙන ඒක ඔක්කොම එළියට අරන් ක්ලීන් කරගන්න. බේස් මේ අතර මම දාගෙන උණු වතුර විතරයි මට කියන්න අමුතුන මේකේ උණු වතුර විතරයි තියෙන්නේ ෂැම්පු මුකුත් නැහැ. මේක ප්ලේන් වතුරින් තමයි මේ හෙල්මට් එක හොදන්න ඕනේ. ඒක තමයි හරි ක්‍රමය. ඒකෙන් අපිට සේෆ්ටි එක ගොඩාක් ගැරන්ටි කරන්න පුළුවන්. ඒ වගේම මේ හෙල්මට් එකේ කල් පැවැත්ම වැඩි කරගන්න ඕනේ. මම හිතන්නේ මම නැගිටලා කරොත් හොඳයි ඒක. මේ හෙල්මට් එකේ තියෙන හිඩැස් වල කුණු රැඳිලා තියෙනවා නම් ඕගොල්ලන්ට ටූත් බ්‍රෂ් එක දැන් යූස් කරන්න පුළුවන්. මගේ නම් දැන් මේ වෙලාවේ මොකුත් පේන්නේ නැහැ. ඒක නම් මම යූස් කරන්නේ නැහැ. සමහර හෙල්මට්ස් වල තියෙනවා සන්වයිස් එකක් තියෙනවා. මේ සන්වයිස් එක ගලවන්න අමාරුයි. ගොඩක් බ්‍රෑන්ඩ්ස් වලින් දෙන්නේ නැහැ. මේක ගලවන්න බැරි කමක් නැහැ. පුළුවන්. හැබැයි සෑහෙන කට්ටක් ගන්න ඕනේ මේක ගලවන්න. ඉතින් හොඳම විදිය තමයි ඒක එහෙම්ම තියලා ඒකත් හොඳට මේ තෙත රෙද්දෙන් පියද ගන්න. මේතන මතක තියාගන්න ගොඩක් තද කරන්න එපා රෙද්ද. සියුම්ව සහැල්ලුවට ගෙනියන්න. මොකද අපි මේ ස්ක්‍රීන් එක පූර ගන්න තියෙන ඉඩකඩ පුළුවන් තරම් අඩු කරගන්න ඕනේ. ඊට පස්සේ මම කරන්නේ මගේ වයිස් එක අරගෙන වැඩි තද කරන්නේ නැතුව ඉතාමත් සියුම් විදිහට මේ තියෙන කුණු ටික ඔක්කොම අරගන්න. දැන් මගේ මේ වයිස් එකේ පින් ලොක් සිස්ටම් එකක් තියෙනවා. මේ පින් ලොක් සිස්ටම් එක සෑහෙන වැදගත් මිස්ට් එක එන එක නවත්තනවා හෙල්මට් එකේ. ඉතින් මං ගාව දැන් නම් එක්ස්ට්‍රා එකක් නැහැ. එක්ස්ට්‍රා එකක් තියෙනවා නම් දැන් තමයි හොඳම වෙලාව ඒකත් මාරු කරගන්න. මේව ක්ලීන් කරන වෙලාවේ අපි මේ වතුර විතරක් පාවිච්චි කරන වයිස් එකට ප්‍රධාන හේතුව තමයි වයිස් එකේ තියෙන ගොඩක් කෝටින්ග්ස්.
මිස්ට් එක නවත්තන්න coatings, glare එක නවත්තන්න coatings, වතුර රැඳෙන එක අඩු කරන්න coatings. ඒ coatings ඔක්කොම නැති වෙනවා අපි එක එක chemicals දාලා මේව හොදන්න ගියොත්. ඉතින් plain වතුරෙන් හොදන එක තමයි හොඳම. මේ වෙලාවේ මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ ගාව peak එකක් තිබ්බනම් helmet එකේ peak එක ගලව ගත්තා නම් මේකත් දැන් හොද ගන්න. දැන් තියෙන අපිට අන්තිම step එක. ඒක තමයි ඔක්කොම පිහදා ගන්න එක. ඉතින් ඉස්සෙල්ලාම මගේ අලුත් fiber cloth එක අරගෙන, ඒ කියන්නේ අලුතෙන් clean fiber cloth එකක් අරගෙන ඉස්සෙල්ලාම කරන්නේ මම වයිස් එක පිහදා ගන්න. ඊට පස්සේ අපි පිහදා ගමු. helmet එකම හොඳට පිහදා ගන්න. මේ කැල් ටික ඔක්කොම හොඳට පිහදාගෙන ඊට පස්සේ අපි මේ ඔක්කොම වේලෙන්න දවසක් විතර තියෙනවා මම. සාමාන්‍යයෙන් හොඳට ඔක්කොම කැල් ටික වේලුණාට පස්සේ අපි ගලවපු විදිහටම ආයෙ assemble කරන්න තියෙන්නේ. හරිම ලේසි. ගොඩක් දිනකට එන ප්‍රශ්නයක් තමයි දවස් ගානක trip එකක් යනකොට trip එකක් අතරේ කොහොමද helmet එක clean කරගන්නේ කියලා. හදිස්සියක් වුණොත් මඩ පාරක් වැදුනොත් වැස්සට ආවුනොත් කොහොමද මේ clean කරගන්නේ කියලා. ඒකට මම නම් use කරන එකම දේ baby wipes, wet wipes කියලා කියවුවොත් ඒක අනිත් නිවැරදි. මොකද මම පාවිච්චි කරන unscented ඒකත් baby wipes පාවිච්චි කරන අර සිව විදිහටම chemicals එහෙම ගොඩක් අඩුයි. ඉතින් baby wipes අරගෙන මම මුළු helmet එකම පිහදාලා clean microfiber towel එකකුත් ගෙනිනවා අනිවාර්යෙන්ම. ඒකෙන් තමයි ඊට පස්සේ ඔක්කොම පිහදාන්නේ ආයි. හදිසියකදී clean කරගන්න baby wipes උයි microfiber towel එකේ සෑහෙන වැදගත්. ඒක ගන්න travel කරනකොට අනිවාර්යෙන් අරන් ගන්න. ඉතින් ඉස්සරහට මේ වගේ videos ගොඩක් කරන්න මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම travel vlogs, ඒ වගේම trips වගේකුත් organize කරගෙන යනවා. ඉතින් තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න මේ channel එකට. ඊළඟ video එකකින් අපි හම්බ වෙමු. Keep exploring and ride safe.